ඔන්න ඉතින් අදත් අපේ පුංචි ද්‍රව්‍ය සම්පින්නනයක් අඳින්නේ කොහොමද කියලා ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ. පුංචි උනාට ඉතින් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් මේ වගේ පොඩි වැඩ කරනකොට. සමහරුන්ට ඉතින් පොඩි වැඩ කරන්න අමාරුයිනේ. පොඩි වැඩ කරන අයට තමයි අද ද්‍රව්‍ය සම්පින්නනය. පෙට්ටියක් තියෙනවා. පෙට්ටිය ඉතින් හොඳට අඳින්න පුළුවන් දරුවෝ කොච්චරද ඉන්නේ. කොහොම ඇන්දත් වැරද්දක් කරගන්නවනේ. ඔය පෙට්ටිය උඩින් අපි රෙදි කෑල්ලකුත් තියලා බටු ගෙඩි කීපයකුත් තියුවා. ඔන්න වීදුරුවකට රතු පැහැති තීන්ත ටිකකුත් දාලා එකතු කරලා තියෙනවා. ඔයත් ඉතින් මේ විදියට ඔයාගේ චිත්‍රය අඳින්න සූදානම් වෙනවනම් ඉස්සලාම අපි දෙන අවවාද පිළි අරගෙන මේ චිත්‍රය ඇඳලා පස්සේ ඔයාට ඔයාගේ ගෙදර තියෙන බඩු මුට්ටු එකතු කරගෙන මේ වගේ දේවල් ටිකක් ඇස් මට්ටමත් එක්ක ගලපලා මේසයක් උඩින් තියලා ඒක බලාගෙන අඳින්න ඕනේ. කවදාවත් මේ වගේ චිත්‍ර බලාගෙන නිතර අඳින්න එපා. ද්‍රව්‍ය සම්පින්නන අඳිනකොට ඒ ද්‍රව්‍ය බලාගෙනම අඳින්න. ස්වාභාවික අවකාශයන්ට හුරු වෙන්න ඕනේ. ඔන්න එහෙනම් අපි මේ විදියට චිත්‍රය ඇඳගමුකෝ පැන්සලක් අරගෙන. එහෙනම් අද මේ චිත්‍රය අඳින්න ඉස්සල්ලාම මම ඔයාලට කියලා දෙන්න ඕන කවුද අපිට මේ චිත්‍රය අඳින්න අද උදව් කළේ කියලා. ඒ තමයි අපේ ඔන්ලයින් වැඩසටහනුත් එක්ක නිතර සම්බන්ධ වෙලා අපිත් එක්ක හරියට වැඩ කරන රසින්දු සංදීප තමයි අද මේ චිත්‍රය අඳින්නේ. ඉතින් රසින්දුටත් ගොඩාක් ස්තුතිවන්ත වෙලා අපි මේ චිත්‍රය ඇඳලා ඉක්මනට පාට කරලා බලමුකෝ. ඔයාට දැන් අපි දියසායම් චිත්‍ර ගොඩාක් කියලා දීලා තියෙන හින්දා අපි මේ හැම චිත්‍රයක්ම ඊටාම පුංචි පාඩමක් විදියට ඔයාට ඉදිරිපත් කරන්න තමයි උත්සාහ ගන්නෙ. දැන් එහෙනම් මෙන්න මේ විදියට පැන්සලෙන් ඔයාගේ චිත්‍රෙත් ලස්සනට ඇඳගෙන අපි යමු අපේ ඉදිරි පියවරවල් වලට. ඔන්න එහෙනම් අපි වර්ණ කරන්න පටන් ගන්න හදන්නේ. වර්ණ කරනකොට මෙන්න මේ විදියට සරලව ඔයාගේ චිත්‍රයේ මූලික වශයෙන් වර්ණ කරගන්න උත්සාහ කරන්න ඕන. මෙතනදී මං ඉස්සල්ලා දාපු වීඩියෝ වල තියෙන මූලික වර්ණ කිරීම ටික බලන්න ඔයාට පුළුවන්. ඔන්න දැන් උඩින් ඔයාට පේන්නේ මේ වර්ණ කිරීම වල මූලික වර්ණ කිරීම ටික බලා ගන්න පුළුවන් කාඩ් එක. එතනින් ගිහිල්ලා මුලින් ඉඳලම වර්ණ කරන විදිය බලන්න. දැන් ඉතින් අපි ඔන්න පෙට්ටියට එතකොට මේ රෙදි කෑල්ලට එතකොට මේ බටු ගෙඩි වලට මේ විදියට වර්ණ ස්තර එකතු කරගෙන බලන්න පුළුවන්. කාලේ ඉතුරු කරගන්න ඕනේ හින්දා කාඩ් එකෙන් ගිහිල්ලා ඔයාලා මූලික ස්තර දාන හැටි බලලා ආවනේ. ඔන්න දැන් අපි තව පියවර කීපයක් වර්ණ කරන්නයි හදන්නේ. ඔන්න දැන් මේ පෙට්ටියේ තියෙන ස්වරූපයන් මතුවෙන විදියට ටික තද වර්ණ වලට චිත්‍රය මෙන්න මේ ආකාරයට ඉස්සරහට ගෙනියන්න පුළුවන්.
දැන් බලන්නකො මේ චිත්‍රයේ තියෙන රෙදි කෑල්ලේ තියෙන රැලි බව, පෙට්ටියේ තියෙන එළිය අඳුර වැටිච්ච බව ලස්සනට නිර්මාණය වෙලා තියෙනවා. ඔන්න අපි වීදුරුව පාට කරන්න යන්නේ. මේක ඉතින් ගොඩක් ළමයිට අමාරුයි කියලා තමයි හිතන්නේ. ඒ වුණාට ඉතින් හරිම ලේසි නේද? මෙන්න මේ විදියට වතුරත් එක්ක මිශ්‍ර වෙලා යන්න මුලින්ම වර්ණ ටිකක් දාලා අපි මේ වීදුරුව ඇතුලේ තියෙන රත් පැහැ වතුර මෙන්න මේ ආකාරයට, එහෙම නැත්නම් මේකේ බීම జాතියක් හරි මොනවා හරි තියෙනවා නම් මෙන්න මේ ආකාරයට මතු කරගන්න ඕනේ. සමහර වෙලාවට ඔයාලට මේක ඇතුළට පැන්සලක් පෑනක් වගේ දෙයක් දාලා උනත් දෙන්න පුළුවන්. ඒ වෙලාවට පින්සල් මිටක් එහෙම මේක ඇතුළේ තිබුණොත් ඒක හරියට දෙකට කැඩෙන ස්වරූපයක් පේනවා. ඒ දේවලුත් හොඳට බලා කියාගෙන මෙන්න මේ විදියට වර්ණ කරන්නකෝ. දැන් ඉතින් අපේ චිත්‍රෙට අපි රෙදි කෑල්ලේ තියෙන මේ නැමුණු උඩට නෙරපු යටට ගිලිච්ච ස්වරූපය මෙන්න මෙහෙම එකතු කරගන්න ඕන. ඉතින් මේකට ලස්සන නිල් පාටක් තමයි එකතු කරන්නේ. ඒ වගේම මේ බටු ගෙඩි වලින් රෙදි කෑල්ලට වැටිච්ච හෙවණැලි හැමත් මේ විදියට එකතු කරගන්න. දැන් චිත්‍රේ පියවර කීපයක් දාගෙන මේ විදියට මතු වෙනකොට ඔයාට පුළුවන් ලස්සන පසුබිමක් මේ චිත්‍රයට එකතු කරන්න. මේ වෙලාවෙදිත් අපි මේ පසුබිමට එකතු කරන්නේ කහ පාටට හුරු වර්ණයක්. ඉතින් මේ වර්ණය එකතු කරගෙන මෙන්න මේ විදියට චිත්‍රය ලස්සන කරගන්නකෝ.
දැන් ඉතින් ලෑල්ල පාට කරගන්නත් අමතක කරන්න එපා. පසුබිම පාට කරගත්තු විදියටම ලෑල්ල පාට කරගන්න උත්සාහ කරන්න. ඔන්න ඉතින් දැන් අපි ලෑල්ලත් පාට කරගෙන තියෙන්නේ. ඉතින් මේ ලෑල්ලත් එක්ක මේ රෙදි කෑල්ලේ එතකොට මේ දේවල් වල තියෙන එළිය අඳුර ගැලපෙන විදිය අපි ලස්සනට නිර්මාණය කරන්න ඕන. ඉතින් අපිට හෙවණැලි එහෙමත් මේ වෙලාවේ ගොඩක් වැදගත් වෙනවා. ඔන්න දැන් අපි මේ චිත්‍රේ ඝනත්වයත් මේ විදියට එකතු කරගමුකෝ. දැන් හරි නේද? දැන් ඔයාලට ගොඩාක් ලස්සන පුංචි ද්‍රව්‍ය සම්පින්ඩන චිත්‍රයක් අඳින විදිය අපි කියලා දුන්නා. ඉතින් අද අපි ඉගෙන ගත්තේ වීදුරු භාජනයක් නේද? ඒක ඇතුළට වර්ණ ගන්නපු තීන්ත තියර ටිකක් දාලා බටු ගෙඩි කිහිපයක්, එතකොට රෙදි කෑල්ලක්, පෙට්ටියක් වගේ දේවල් තමයි. ඉතින් ඔයාලට ඉගෙන ගන්න ඕන ගොඩාක් හැඩ මේ ද්‍රව්‍ය සම්පින්ඩනයට අපි එකතු කරානේ. ඉතින් අපි රසින්දුට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මේ වගේ ද්‍රව්‍ය සම්පින්ඩනයක් ඕගොල්ලොන්ට ඉදිරිපත් කරන්න උදව් කරාට. ඔය අපේ වීඩියෝ එකට ගොඩක් කැමති නම් ලයික් එකක් දාන්න ඕනේ. ඒ වගේම ඔයාගේ අදහස කමෙන්ට්ස් කරලා තියන්නකෝ. ඔයා අපේ channel එක බැලුවේ අදම නම් අපිව මතක ඇතුව subscribe කරන්න. ඒ වගේම එතනම තියෙන පුංචි bell icon එක click කරලා all කියලා දාන්නකෝ. ඔයාට මේ චිත්‍රය ඔයාගේ යාළුවන්ට බලන්න සමාජ මාධ්‍යවල share කරන්නත් පුළුවන්. ඔයා මේකට ප්‍රතිචාර දක්වනකොටම YouTube කම්පැනිය ඔයාට ඉක්මනටම අපි ගෙනල්ලා දෙන වීඩියෝ ලැබෙන්න සලස්වාවි. එහෙමනම් ඉතින් ඔයාලා ගොඩක් දක්ෂ චිත්‍ර ශිල්පීන් වෙනව දකින්නයි අපේ උත්සාහය. ඔයා මේ වීඩියෝ එක බලන්නේ ගොඩාක් පරක්කු වෙලා නම් රසින්දු දැන් ලංකාවේ දක්ෂ චිත්‍ර ශිල්පියෙක් වෙලා ඇති. එහෙමනම් ඉතින් රසින්දුටත් අපි සුබ ප්‍රාර්ථනා කළා අද පාඩම ඉවර කරනවා. ඔගොල්ලෝ හැමෝටම ජයග්‍රාහී අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.